සුබ දවසක් යාළුවෝ. අපි බයික් චොයිස් මෝටර්ස් අපි මේ පාර ඔයගොල්ලන්ට ගෙනාවේ V Putress මේ පල්සර් 135 එකේ මේ දකුණු පැත්ත මොන ගොඩාක් කට්ටිය හොයන එක මේ ඔරිජිනල් වැරැක් එකෙන්මයි ගෙනලා තින්නේ. ඔය තියෙන වැරැක් ලෝගෝ එක වැරැක් එකෙන්මයි ගෙනලා තින්නේ V Putress එක මේ දකුණු පැත්ත පල්සර් 135. මේ තියෙන වම් පැත්ත මේක ඔක්කොම වැරැක් එකෙන් ගෙනලා තින්නේ. මේ තියෙන්නේ පල්සර් 200 180 cut handle ඒ වලට යන්නේ. මෙතන ඒකත් ඔරිජිනල් වැරැක් එකෙන්මයි ගෙනලා තින්නේ. ඉතින් වැරැක් මේ දකුණු පැත්ත වම් පැත්ත ඒකෙම වම් පැත්තක් තියෙනවා. මේ තියෙන්නේ ඒකත් මේකත් පල්සර් 135 එකේම මේ සිල්වර් කලර් එක, ග්‍රේ කලර් එක හොයන කට්ටියට ඒකත් තියෙනවා. ඒක දකුණු පැත්ත වම් පැත්ත. මෙතන UG4 UG3 digital meter ආපු එක. ඒකත් වැරැක් එකෙන්මයි ඇවිල්ලා තියෙන්නේ. මේ වැරැක් එක ඒ දකුණු පැත්ත වම් පැත්ත ඒකෙත් තියෙනවා. මේක වම් පැත්ත මේ දකුණු පැත්ත. ඕන අය ඉන්නවා නම් කියන්න WhatsApp නම්බරේ දාලා තියන්නම්. මේ පාර ස්ටොක් ආවේ ඔය තියෙන වැරැක් මේ බොක්ස් එකේමයි එන්නේ. ඔරිජිනල් වැරැක් එකමයි. පින්ක් ලේබල්. එන ඔරිජිනල් වැරැක් පින්ක් ලේබල්මයි එන්නේ. ඔය තියෙන්නේ. ඕන අය ඉන්නවා නම් කියන්න WhatsApp නම්බරේ දාලා තියෙන වීඩියෝ එකේම අපිට WhatsApp නැත්තම් කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න ඕඩර් එක දාගන්න ඕන අය. ඔන්න ලිමිට් ස්ටොක් තමයි තියෙන්නේ. බඩු ඕන අය කියන්න. එක පැත්තක් ගන්නත් පුළුවන් දෙපැත්තම ගන්නත් පුළුවන්. අපි ගණන් දාලා තියන්නම් නෝට් එකේම. ඔයාලන් බලන්න බලලා මැසේජ් එකක් දාන්න අපිට. එහෙනම් සුබ දවසක් හැමෝටම ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.